ඔන්න වෙනද වගේ මන්දත් SNP YouTube channel එකේ කවුරු කතා නොකරපු අලුත් මලු ට්‍රික් එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ අලුත් මලු ට්‍රික් බලන්න කැමති නම් දැන්ම මාව subscribe කරන්න. එහා පැත්තේ තියෙන notification bell එක all දාලා තියාගත්තොත් මම අලුතෙන් වීඩියෝ දාපු ගමන් ඕගොල්ලෝ ගාවට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ ඔයාලගේ ෆෝන් එකත් මෙන්න මේ විදිහට එකපාරක් හොලවලා කරන්න පුළුවන් සුපිරි රහස් ට්‍රික් එකක් ගැන තමයි යාළුවනේ අද වීඩියෝ එකෙන් අරගෙන ඇවිල්ලා තින්නේ. ඉතින් අපි ගිහිල්ලා බලමු වීඩියෝ එකට මොකද්ද මේ අලුත් මලු ට්‍රික් එක කියලා. හරි යාළුවනේ මේ දේ කරන්න අපිට පොඩි ඇප්ලිකේෂන් එකක් තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලට කරන්න තියෙන්නේ Play Store එකට යන්න. Play Store එකට ගිහලා type කරන්න check me කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඇප්ලිකේෂන් එක ඕපන් වෙලා තියෙනවා. මම මීට කලින් ඩවුන්ලෝඩ් කරන් තියෙන ඉඳන් මම මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න. මුල් වලට ඕපන් වෙද්දි මෙන්න මේ වගේ සරල ඉන්ටර්ෆේස් එකක් තමයි යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති select an application කියලා එකක් තියෙනවා. අන්න ඒකට ටච් කරන්න. ඒකට ටච් කරාට පස්සේ තප්පර කීපයකින් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ තියෙන සියලුම ඇප්ලිකේෂන් ටික මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් යාළුවනේ මෙතනට ආපු ඉඳන් මම අද කතා කරන දේ ගැන සරලව පැහැදිලි කිරීමක් කරන්න. මම වීඩියෝ එක පටන් ගද්දි කිව්වා ඔයාගේ ෆෝන් එකෙන් එකපාරක් හොල්ලපු ගමන් හිතා ගන්නවත් බැරි විදිහේ සුපිරි රහස් ට්‍රික් එකක් ගැන කියලා දෙනවා කියලා. ඉතින් යාළුවනේ මේ දේ කරන්න මෙන්න මේ විදිහට. ඔයා කරන්න තියෙන්නේ ඔයාගේ එදිනදා ජීවිතයේදී ඔයා වැඩිපුරම යූස් කරන ඇප්ලිකේෂන් එක මෙතනින් තෝරගන්න ඕනේ. ඔයා හිතන්න WhatsApp එක හරි Facebook හරි YouTube කියන එක හරි තව මොන හරිම ඇප්ලිකේෂන් එකක් නම් ඔයා හැම දවසකම පාවිච්චි කරන්නේ අන්නේ ඇප්ලිකේෂන් එක ඔයා මෙතනින් තෝරගන්න ඕනේ. මම දැනට YouTube කියන එක සිලෙක්ට් කරනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් YouTube කියන ඇප්ලිකේෂන් එක එන්ටර් වුණා. හරි යාළුවනේ. දැන් මොකද කරන්න තියෙන්නේ? දැන් කරන්න තියෙන්නේ යාළුවනේ ඔයාට ওই ඇප්ලිකේෂන් එක ඔහොම සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයා මෙතනින් බැක් වෙන්න ඕනේ. මෙන්න මේ විදිහට මම මෙතනින් බැක් වුණා. හරි යාළුවනේ. මෙතනදී දැන් කරන්න තියෙන්නේ ඔයා එකපාරක් මම මේ වීඩියෝ එකේ පෙන්නන විදිහට ඔයාගේ ෆෝන් එක හොල්ලන්න. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එකේ. ඔන්න මං හෙල්ලුවා. හොල්ලපු ගමන් ඔයාලට පේනවා ඇති YouTube ඇප්ලිකේෂන් එක නිකම්ම ඕපන් වුණා. ඔන්න මං ආයෙම පෙන්නන්නම්. ඔන්න මම බැක් කරා. ඔන්න ෆෝන් එක එකපාරක් හෙල්ලුවා. ඔන්න ඔයාලට පේන්නේ නැති YouTube ඇප්ලිකේෂන් එක ආයෙ පාරක් ටක් ගාලා ඕපන් වුණා. මෙතනදී වෙන්නේ යාළුවනේ සරලවම කිව්වොත් ඔයාට අවශ්‍ය කරන ඇප්ලිකේෂන් එක මෙතන එන්ටර් කරාට පස්සේ ඔයාට අවශ්‍ය කරන ඕනම ඇප්ලිකේෂන් එක එකපාරක් ඔයාගේ ෆෝන් එක හොල්ලපු ගමන් ඒ ඇප්ලිකේෂන් එක ඕපන් වෙනවා. ඒ විතරක් නෙමෙයි ඔයා හිතනවා WhatsApp එක ඇතුලේ ඉන්න ගමන් ඔයාට Facebook එක ඕපන් කරගන්න ඕනලු. ඉතින් ඔයා WhatsApp එකෙන් අයින් වෙලා Facebook එක හොයනකොට ඒක තවත් පොඩි වෙලාවක් යනවා. ඔයාට කරන් තියෙන්නේ WhatsApp එකේ ඉන්න ගමන් එකපාරක් ෆෝන් එක හොල්ලපු ගමන් Facebook එක නිකම්ම ඕපන් වෙනවා. ඔයාට පේන්නේ නැති දැන් YouTube එක එකපාරක් හොල්ලපු ගමන් YouTube ෆෝන් එක එකපාරක් හොල්ලපු ගමන් YouTube ඇප්ලිකේෂන් එක ඕපන් වුණා. ඉතින් මම හිතනවා මේක ඔයාට ගොඩාක්ම ලේසි වෙයි කියලා. ඔයාගේ එදිනදා ජීවිතයේදී වැඩ කරනකොට ඔයාට හදිස්සියට එකපාරට මොකක් හරි ඇප්ලිකේෂන් එකක් ඕපන් කරගන්න ඕන නම් හොය ඉන්නතු එකපාර ඒක මෙතනට එන්ටර් කරලා තිබ්බනම් එකපාරක් හොල්ලපු ගමන් ඇප්ලිකේෂන් එක නිකම්ම ඕපන් වෙනවා. මම හිතනවා අද වීඩියෝ එක ඔයාට ගොඩක්ම වැදගත් වෙන්න ඇති කියලා. ඔයාට වැදගත් කියලා හිතනවා නම් අනිත් අයට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තමයි නොතේරිච්ච දෙයක් තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි මේ වගේ අලුත් මලු තාක්ෂණික මෙන්ම අධ්‍යාපනික වීඩියෝ රසක් ඉදිරියට මම වීඩියෝ මගේ channel එකෙන් ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඔයාලට හැම දෙයක්ම බලන්න කැමති නම් මාව subscribe කරලා තියාගන්න. හරි යාළුවනේ අදට මම වීඩියෝ එකකින් සමුගන්න. තවත් මේ වගේම අලුත් මලුත් වීඩියෝ එකකින් ඕගොල්ලෝ ගාවට එනකන් හැමෝටම සුබ දවසක්.